हेलो फ्रेंड्स, वेलकम बैक टू अनदर गेम प्ले वीडियोस ओने थिंग अदर प्ले करंडे यानी बैटल एंजल हारी बांग इतिन एलम इतिन बांग वाला किंग हंडे पड़ी प्रश्न आती है ना इतिन बेरी वेला हरी वाट पिहाटू हम बुनोत तेके नवाड़ पियापत हम बुनोत वाला मुकद कराने पहली कमेंट करके नहीं अंदर हारी बांग इतिन एलम इतिन बांग वाट पिहाटू हम बुनोत तेके नवाड़ पियापत देखा हम बुनोत वाट करंडे इतने देवा गोडा कैथी इतनी मंगी आदि की मैं पुल सुपीर में गेम में तेदास दहना में आबू बैटल एंजल की अन्नी मैं क्या सुपीर में ओपन वर्ल्ड गेम में इतनी वाट पुल मैं सीटी का पूरा आवी दिन ने पोडा किन को मुकट आवी दिन पिया पत्ती ने पिया मन ने वाट पुल सीटी का पूरा पिया मन थब मैं सीटी के तन तन तीन मिशन इतनी वाट पुल खेमती ना ये मिशन खेमत गीला प्ले करें ये वाट पुल मैं सीटी के आदल लगा मिनिस्ट्री का पोडा विनोद विन एक थी उगे के मैं हारी बांगी थी एलम फोर पॉइंट वन स्टार से वन मिलियन डाउनलोड तीन मैं सुपीर में ओपन वर्ल्ड गेम के वाट पुल मैं पहले डिस्क्रिप्शन के दाल तीन लिंक के डाउनलोड कर गए इतनी क्या मत है डाउनलोड कर प्ले कर ला एक टेक के मैं मन था मत वीडियो के लाइक कर बने थे इन्होंने मुकाद बांगी थी निकांती है बटन देखा नहीं निकांती है बटन देखो बनने को लोग लोपने तो लाइक बटन के ओबला दाँड इतनी सब्सक्राइब कर पड़ने देखने की इन्होंने ये तक में सब्सक्राइब कर गए मट किसी प्रश्न अन्य अन्य ना मैन के मुकेद बंगी मे मुकद हाउद बम्मे बीती हुआ चित्रा दिन ने हाउद बम्मे पोरी शादिया मु कोल्ले द केले द मु अविला कोल्ले द केले द नेतन देखा टम नेती केद बला मुके कोण्डा मोस्तरी निकम ब्रश जाक का गेबा අනිත් පැත්තරල විවාතු ගන්න ගන්න පුළුවන් මොකක් වුණත් මට වැඩක් නැහැ නේ මං එනවා යන්නේ මොකක්ද රෑට ගිනි දාන්නේ රොකට් එකක් යන්නද හදන්නේ අපි පොඩ්ඩක් වටේ පිටේ ඇවිදලා බලමු හැමතැනම චිත්‍රයන්ද මං බිත්තිවල මේ රතු පාට ලයිට් එහෙම මරු බා රතු පාට විතර නෙමෙයි කහ පාට දම් පාට කොළ පාට ඕන පාටක ලයිට් තියෙන්න පුළුවන් මේ මොකද්ද මේ මොකද්ද මේ මොනවාද මේ ගොඩක් ඒවා තියෙනවා ඉංග්‍රීසි ලකුණු තියන්න තියෙන්නේ මේ වගේ ගේම් ඉස්සරම පට්ටටම ප්ලේ කරා. ඒ කියන්නේ ගොඩක් ප්ලේ කරලා තියෙනවා මේ එක එක සුපර් හීරෝ ගේම් අර Netflix ලා හදපු. මං ඉස්සරව හරියට ප්ලේ කරා. ඔක්කොම වගේ ප්ලේ කරලා තියෙන. ඔය කිව්වට ඔක්කොම නම් ප්ලේ කරලා නැහැ. ගොඩක් ඒවා ප්ලේ කරලා තියෙනවා. Netflix ලාගේ ගේම්ම ගහපු කාලෙකුත් තිබ්බා මම. ඉතින් මං ඔයාලට මතක ඇති මං ඉස්සර නිතරම ප්ලේ කරපු ගේම් එකක් තිබ්බා Rogue Hero White Town කියලා. ඒ ගේම් එක හැදුවෙත් Netflix ලා තමයි. ඒ ගේම් එක හදපු අයම තමයි මේ ගේම් එකත් හදලා තියෙන්නේ. ඉතින් මරුනි गेम के पोट लगे बंगी दिन पोट पोट डामो डूमो अब पोट गेम पड़े मैं गिनी गांड का मुका मेकि गिंदर नहीं बम्मी दी अरे शिरावट रोकटे मांगी तुम मेक हिदूर गिंदर दाँ मेकटा पिछले पिछले अरे शिरावट मेकि बेड़ इंत बेद बेटा अरे मुखर पोट एक कऊदी अडो बेनी बम इक बुट फन मूड हर की अभी बल मुदे मैपे मैपे मुन तीन की अटो शिरावट मंगीने डेजर स्पोट को मैपे कटे लुक मैपे तीन रोपी रोके मैपे कटे लुक बम्मी मट मतकने को लुक मैपे तीन सुपीर मैपे इतना मंगीने पोटे पीनवा पोट डेजर स्पोट बंगी दंड थी अरे पोरबल तो ना मंगे उतना आवी क्या तीन दुले पोट का घीम पड़े पड़ी कथा वाला हेलो मल्ली अडो माँ एट सकी हमको रतुपाट सकी लक्नी अडो शिरावट मला बंगी थी उड़दे मैं हॉस्पिटल लेकिन तमें पटांगा हॉस्पिटल लेकिन टाइल इतनी बा गेम का हद पे एक सूपर हीरो गेम गुडत्ती मैं इसहाट ये गेना इतनी इसहाट गेनवा की लाइक एम गेम गेनवा की मैं गुड का प्ले स्टैक इट पास गेम तुनक ये वीडियो सीरीज के नैक्ट डेम मम्मी आने का पास एक वीडियो कदाँ इतनी बड़म इसहाड़ता गेम गेन मं मे गोल रंगी सूपर हीरो गेम इतनी मैं सूपर हीरो गेम मैं पिछुए गेव मे गोल रंगी खाया इतिंग एक सामान्य मम्मी वाकि सूपर हीरो गेम मेकिंग वैडिये में बड़ा पड़ो इन हीरोट पिया पुलवा इंडो मुखद हरी पोलिस हम टाउन के हरिकला पोलिस
අපිට ශනිකව පියාඹලා හරි එතනින් ඈත් වෙලා යන්න ඕනේ. නැත්තම් ඇවිදන් යන්න බෑනේ මං පොලිසිය ගහනවනේ. එතකොට අනිත් උන්ට ඇටෑක් කරන්න පුළුවන් මොකක් හරි පව එකක් තියෙනවනේ. ඒක සුපිරි. ඉතින් මුඩක් තියෙන පේනවනේ එහා පැත්තේ මේ අතක් ග්ලව්ස් එකක් වගේ තියෙන්නේ. ඕකෙන් අපිට පුළුවන් මුට ගන්න කෙටි ඒ මොකද්ද? ඒ ග්ලව්ස් එකේ තියෙන අතුවක්කු අපිට පුළුවන් අයිස් කරන්න, ගිනි තියන්න, අන්න ඒ වගේ ඒවා. අපි ඒවා ඉස්සරහට කරලා බලමු. අඩෝ මේ හරකයි එක බෑව මුට කොන්ද බල නැහැනේ. මට මේක ඇවිදින්නත් පුළුවන් බං. අර ශිරාවටම ශිරාවටම තමයි යකෝ. අර මොකක්ද ලොඩ් ලයිට් එකක් තියෙන VP බලමු ලිට ගිහිල්ලා මොකක්ද ලයිට් එක කියලා. අර බැට්මෑන් ෆිල්ම් එකේ මේ වගේ එකක් ගන්නව නේ බං අහසට. කොහමද ඒක? අපි පොඩ්ඩක් බිමට බාල බලමු මේකේ තියෙන වෙපන් හේම. මං කිව්වේ මොනවද? අපිට ඇවිල්ලා තියෙන පවර්ස් අර මොකද්ද මේ ග්ලව්ස් එකෙන් මොකද කරන්න කියලා. මුට පුළුවන් හොඳට ෆයිට් කරන්න මේ තියෙන ග්ලව්ස් එක. ගින්දර පුළුවන් අයිස් පුළුවන් දාලා තියෙන ගින්දර බං. අපි ගින්දර පාවිච්චි කළා බලමු. බලමු කොහොමද ඒක වැඩ කරන්න කියලා. ආ මේ ග්ලව්ස් එක ටච් කරන්න ඕනේ ඇතිනේ. බලමු ග්ලව්ස් එක බල. ආ දැක්කනේ ග්ලව්ස් එකේ බොහොම ගිනි යනවා බං. ගින්දර පිට කරන්න පුළුවන්. මු ගින්දර පිට කරන ජීවියෙක් බලපන්. ටිකක් මකරෙක් වගේ. බලමු මිනිස්සෙක් නම් පේන්නේ නැහැ. මිනිස්සු පරණයක් නැහැ. අපි මේ වෑන් එකට ගිනි තියලා බලමු. පොඩ ලැග් වෙනවා ඇති. හරි දැන් වෑන් එකේ ඉන්න එක ලෙෆ්ට් බලමු. ලෙෆ්ට්. ඌ ඉන්නවද පණ පිටි? ආර ඉන්නේ. ඌ ලෙෆ්ට්. ඌගේ අවසානයේ සිද්ධ වෙලා ඊට පිටිපස්සෙන් ඉන්න කාටත් අපි මේ වැඩේම කරලා බලමු. කොහොමද ඒක? ඌත් ඉවරයි මං අමාරු සිරි කාරෙක් ගිනි ගන්න පිටිපස්සෙන් ඉන්න එකක් ගිනි ගන්නවනේ. අනේ මෑන් ගිනි ගන්නවා කාර් එක ඇරලෙම. මුටත් ඒ හැටම දෙමුද? මූ දැනටමත් මෙල්ලලා බන්ද මං. කොහොමද? සුපිරි පව එක. ඔක මිනිස්සෙට ඇටැක් කරලා බලන මිනිස්ස පාලනයක් නෑනේ මං පේන ටෙක් මාන එක. මෝඩියක්කු මේ. මට බය හැංගිලා බම් මේ මිනිස්සු මේකේ. මේකෙත් අපිට වාහනේම ඩ්‍රයිව් කරන්න පුළුවන්. බලමු සාමාන්‍ය මේ වාහනේ ළඟට ගියාම වක්කරේ පෙන්වන්න ඕනේ මම. මේ තියෙන කාර් එකක් වගේ පෙන්වන්නේ ඇයිනේ. ඒක ටච් කරාට පස්සේ බලන්න මූ පිස්සු නටනවනේ බං. ආ ඔය නැග්ගි. හරි ඉන්නේ මෑන් හොම්බෙන් හිටගෙන ඉන්නේ. හොම්බෙන් ගියා මිනිහව දැක්කද එළියට ඇද දාපු හැටි. මේක අපිට දකින්න ඕනේ වාහනේ. අරගෙන ඩ්‍රයිව් කරන්න පුළුවන් පාර වහලා බං. වාර පසායත. පාර වසායත. බලතන් ඒකෙත් ඇටි. අපි අම්බාල සිටි එකේ පොඩ්ඩක් වාහනේ ඩ්‍රයිව් කරලා මේ හැමදේම අර ඇංග්‍රීසි ලකුණු ගහනියෝ. ගොඩක් දියුණු නගරයක් බං. ගොඩක් දියුණු ටවුන් එකක් මේක. බලමු ඉස්සරහ මොනක් තියෙනවද යන්නේ වාහනයක් නේද? අම්මට ඉතින් වාහන ගොඩක් එනවා. අඩෝ ශිරාවටම ඔබ මගේ ඇඟේ හැප්පෙන්න මමයි ඔබ හැප්පුවේ බං. අඩෝ අඩෝ තා පොඩ්ඩෙන් බිමට ඇන්නම ලොකු පාලමක් නේ. අඩ පොඩ ලැග් වෙනවා බං ඉතින්. ඕවම තමයි ඉතින් දැන්නත් දෙ පොඩ පොඩ ඩා මිනෝ ඩූ මිනෝ. ඕවට සැරෙන්නේ අපි. අඩ වල පහල මිනිස්සු කිටිය. අඩ ඉන්නවනේ ඉන්න. මිනිස්සු ඉන්න බං පහල. යමන් පහලට. පෙන්නෝ. ඉමේද? අඩ. මරතික පියාවගෙන පහලට ඉන්න බං. උඩ පයින්න බෑද කොහෙද බං? අර ඉන්නේ මෑන් කෙනෙක්. ගමු අපි අයිස්. අඩෝ ශිරාවටම ඌ ආයි සුනා බං. පටන් මුට ගහ බලමු මේ කැඩෙනවද කියලා. ඌ කැඩෙන්නේ නෑ බං. ඌ මල ගෑනු පරාණයක් නේ. අඩෝ ශිරාවටම ඌ මල. අඩෝ ලැග්නි බං ඉතින් මේක බෑනි කරන්න. අන්න හරි ඉන්න තා මිනිස්සු මට දිර බලමු වැඩි පොඩක් ඉන්නකෝ. නවාට දින්නම්කො ෂොට් එක. එයාත් අයිස් වුණා. අයිස් කරලා අපි ගිනි තියලා බලමු. අයිස් කරලා ගිනි තියන්නේ බං. බලමු මේ අයිස් දිය වෙනවද කියලා. නෑ බං. මිනිහමල. හෙලෝ නම්මි. මේකේ නම්මිල ඔක්කොම එකම කොණ්ඩ මොස්තරේ වන් දාන්නේ. අනේ මන්. ඔය කිව්වට වෙන කොණ්ඩ මොස්තර දාන්න නම්මිල ඇත ඇති. මන් දැක්කේ නැතන්. හිටියත් මටම කැමම් කොණ්ඩ මොස්තරේ වෙනස් කරන්න. කොහෙද බං අපිට අර ආමි කැම්ප් එක වගේ පොට්ටක් හම්බුනේ මෙන්න මෙතනනේ. මෙතනට අපි මාක් එකක් දාගෙන එතනට ගිහින් බලමු.
අපි වුන් අයිස් කරලා කොහමද ඇතුළට පැන ගන්න බල මම ඔකේට ගිහින් තියනවා ඉස්සර මම මේ ගේම් එක ප්ලේ කරලා තියෙනවා ඔය ඇතුළේ ආමි කැම්ප් එකක් දුකත් තියෙනවා මට මතක හැටියට ගොඩක් කාලයකට කලින් ප්ලේ කරපු ඉඳ හරියට මතක නැහැ අපි ගිහින් තමයි බලන්න ඉන්නේ අඩෝ එන්නනි බම් මේ ගුඩනගිල්ලක ඒක තමයි අධික වේගයේ මරු කැඳවයි කියන්නේ බා අපි යන්නේ වාහනේ කියන්ද නැත්තම් පියාඹල මෙයන් බා වාහනේ වල යන්නේ මොකටද මේ පියාපත් තියාගෙන දැන් කොහෙටද මං යන්න ඕනේ මෙන්න මෑ කෙනෙක් ඉන්නවා ඔන්න ගිනිබිම්බෝ අඩඩු මෙඩි දිනෝ ගියන්ද දුපන් දුපන් බලා මේ සිටි එකේ කෙල්ලොන්ටත් තුවක්කු තියෙනවා බා අඩ ශිරාවටම හැමතැනීම ගින්දර දානවා මර ගොඩනැගිලි ගොඩනැගිලි වලින් අර වායු වායු වෙනුවට ගින්දරද කොහෙද දාන්නේ බා අඩ ශිරාවටම අර මොකද්ද අර මෙන්න සුපිරි ඩාන්ස් එක කොහොමද ඒක අඩ ශිරාවට මේක මරුවේ සුපිරි ඩාන්ස් එක කොහොමද කියන් කොයික මම මේක කරන් දැක්කේ නෑ අපේ ගිනි තියලා බලමු කිච්චේ නෑ බම්මියා අයිස් කළා බලමු මේ නෙටුම නැතිනවද කියලා නේද යා කීයටත් යාගේ නෙටුම නවත්තන්නේ නෙටුමටම උපන් හපන් තරුණිය අබ්බා අනේ ඒකයි අපි දැන් යන්න ඕන පොට් එක කොහෙද තියෙන්නේ බං මෙන්න මේ පැත්තේ නේ අපි ටිකක් වේගින් යන්න වේගින් යන්න ගින් අයින්නෝනේ බං පරිස්සමින් යන්න ඕන කොහෙද දැන් පොට් එක බං තව දුරද එනේ දුරයි බං ආ මේ තියෙන පොට් එක අපි මේ කොහෙන් හරි ගොඩ බාගමුකෝ පරිස්සමින් ගොඩ බාන්න දෙපයි නැත්තම් හොම්බේන ගන්නවනේ හරි හරි දැන් ඉතින් අපිට යුද්ධ ප්‍රකාශ කරන්න තමයි තියෙන්නේ යම් බැහැලා පරිස්සමින් බහින්න ඕනේ බං නැත්තම් හොම්බේන් යනවා ඔඩ ලැග් වෙනවා ඉතින් ඔහම තමයි මං කිනිතරම කියනෝනේ බං දා මිනඩුව මිනෝ අර ඉන්නේ පොට් එක අපි මුන්ට මුලින්ම අයිස් කරලා පස්සේ ගිනි තියමුද නැත්තම් ගිනි තියද්දි වෙඩි තියනනේ උන් අපි මුලින්ම අයිස් කරලා ඉමු කො අයිස් හරි දැන් ඉතින් අයිස් කරන්න තමයි තියෙන්නේ දුර වැඩිලු බං තව ටිකක් ළඟට යන්න වෙනෝ ඔය ඇතිනේ ඊ දුර වැඩිලු බං බෑ මේ ඉක්කරන්න අනේ දුර වෙනෝ අයිස් කරන්න හරි පොරවල් ටික අයිස් උනා දැන් තියෙන ගිනි තියා දාන්න ඔතනම දහහනේ වෙලා වලයන් මට වාචක් නොවි උන් ටික ඉවරයි බං උන් ටිකට සඳහසොත්ටි අරුන් ටිකට දෙන්න ඕන බං ඔන්න අයිස් කරෝ ඔ ගින්දර අඩු මුන් දහහනේ වෙන්නේ නෑ නේ බං අඩු ශිරාවට මුන් දහහනේ වෙන්නේ නෑ අලි වැඩි මං යන යන්නේ යකෝ උඹ දාලා පියාබල යමු එකකින් අඩෝ අඩෝ ඇතුලේ සීනාවක්ම බාර සීනාවක් ඉන්නනේ බං ඇතුලේ අඩෝ ශිරාවටම ඔක පරිස්සමින් කරන්න ඕන වැඩක් බං ආයෙ ඉතින් හොස්පිටල් බලපං ඉතින් ඒකේ ඇති බලන් කොයිද පොට් එක ඔය පොට් එකට වෙලාව ගිහින් බලන්න ඕනේ බං හොඳ ආයුධ සන්නද්ද මේ කවුද මේ රතු කෝට් කාර්යා බෙහෙත් ගන්න අපු රෝගියෙක් වෙන්න ඇති නැත්නම් දොස්තර මහත්තයෙක් වෙන්න ඇති බං මොකෙක් වුණා මට මොකෝ ආ මම මේ ඔයාලගේ ඇම්බියුලන්ස් එකක් පැහැරගත්තා පැහැරගත්තා කියවට පැහැරගත්තේ නෑ නෑටි ඉල්ලගත්ත ඉබ ගණන් ගන්න ඉපා තරහ වෙන්න ඉපා මම පස්සේ ගෙනත් දෙන්නම් පුළුවන් වුණා ගෙනත් දෙන්න නැත්නම් මගේ මොකටද මම මගේ ලේකම් පොඩ්ඩක් කෝල් එකක් දාලා බලන්න ඇම්බියුලන්ස් එකේ ශාලි ඉල්ලගන්න අර සුපිරි මම පාරේ නෙමෙයි ඔපරේට් යන්නත් පුළුවන්. අඩෝ ශිරාවටම ඉවරයි. මේ වගේ ගේම් වල විශේෂත්වය තමයි කාර් එක කැඩෙන එක පින්නන්නේ නැද්ද මේක ඔයවත්. කාර් එකේ හෙල්ත් එක පින්නන්නේ නැහැ නේ. කාර් එකක් විතර මේක කාර්යක් නෙමෙයි බං. මොකද්ද vehicle එකේ හෙල්ත් එක පින්නන්නේ නැහැ නේ කොහෙවත්. අඩෝ අඩෝ. මේක මාර කලින් දියන වගේ බං මේක. දැන් මම මේකෙන් යන්න හැදුවේ අර පොට් එකට. ඔය පොට් එකට යන්න බෑ බං ඔකට හින වෙලා යනවනේ බං ඉතින්. ඉතින් මේ පොට් එකට ගියයි කියලා මේක පාරින් ඇතුලට යන්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ. මං කරලා තියෙනවා. මං දැන් කාලෙකින් ගහන ඉඳ හුරු නෑ බං. අන්න ඒකයි. අන්න අතට තියෙන පොලිස් වාහන බං. පොඩ පොලිස් කාර් එකක් පැදලා බලමුද? ආශාවටත් එක්ක. පොඩක් අපි එකට නැගලා හැම වටයක් ගිහින් බලමු. පොලිස් කාර් එකේ. පොලිසිය ඉන්නවනේ මෙතන. ඔ
ඔෆිෂර්ස් ලා ඉන්නවනම් තරහ වෙන්න එපා මම ඔයාලගේ කාර් එක නැටිලා ගන්නෙ පස්සේ ගෙනත් දෙනවා කොහමද මම පොලිස් කාර් එක එක ලයිට් එකයිද මම පත්තු වෙන්නේ රතු එක විතරයි පත්තු වෙන්නේ කොනිල් පාට එක අඩ ශිරාවටම එක බල්ලා කාලාද ඔඩෝ ඉවරයි කොහමද කාර් වලින් පියාඹන්නත් පුළුවන් මං අද කාලේ හරිනේ මං ඉතින් ඒක කෙලින් වෙන්නේ නැහැ කියහන්කෝ දැන් තාජ් ඔට් එකෙන් ඔක් ගිනි ගනි මම්ම ගිහී තියන්නම් බය වෙන්න එපා මම්ම ගිහී තියන්නම්කෝ වැඩි ඉවරයිනේ දැන් මම මෙතන ඉස්සෙනිකව මාළු වෙන්න ඉතින් බං මේ ගේම් එකට කැමති අය මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ගේම් එකේ ලින්ක් එක දාලා තියෙනවා ඔයාලට පුළුවන් ඒකෙන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න එහෙනම් ඉතින් අදට මම මේ ගේම් එක මෙතනින් නවත්තනවා එහෙනම් ඉතින් තාමත් වීඩියෝ එක ලයික් කරපු නැති අය ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න එහෙනම් කොල්ලෝ අපි ගියා